මගේ ජනාධිපති අනුර කුමාර දිසානායකයි. මං ජීවත් වෙන්නේ අනුර කුමාර දිසානායකට ඕනේ විදියයි. මේ රටේ පිළිගන්න පුළුවන් එකම නායකයා අනුර කුමාර දිසානායකයි. ඔබගේ පැවැත්ම කෙසේ වෙතත් මගේ පැවැත්ම එසේ වෙතත් මෙසේ වෙතත් රටේ පැවැත්ම සඳහා අනුර කුමාර දිසානායක මා ජනතා විමුක්ති පෙරමුණේ නායකයාට මං ඡන්දෙ දෙනවා. මල් වෙහි සීතල මල් වැස්සේ මල් මදහාසය මම දැක්කේ, මල් මදහාසය මම දැක්කේ, මල් මදහාසය මම දැක්කේ. ආ බුරම්පි කොහෙද යන්නේ? අනේ තොගේ කට. උඹ නැති තැන මට කොතනද බං? ඒ බුරම්පි කෝ යකෝ මොකද කරන්නේ උඹ? ආ යන්න පලයන් යකෝ. යනවා යන්න. නෑ මුහුල්ම නැද්ද බං? බුරම්පි. හා හා හා.